අස්වැසුම නවතම තොරතුරු YouTube නාලිකාවට ඔයාලා හැමදෙනාවම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මේ වීඩියෝ එක ඔයාලා ළඟට අරගෙන එන මම සඳුනි. අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අස්වැසුම ජනවාරි මාසයේ දීමනාව සම්බන්ධයෙන් පැන නැගිලා තියෙන ප්‍රශ්න ගැනයි. ඉතින් වීඩියෝ එකට යන්න කලින් වීඩියෝ එක බලන් ඉන්න හැම දෙනාම අස්වැසුම නවතම තොරතුරු අපිව දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම ඊට එහා පැත්තෙන් තියෙන බෙල් අයිකන් එකත් ඔබන්න. එවිට අස්වැසුම සහ රජයෙන් දෙන සියලුම දීමනා ගැන තොරතුරු එසැනින් ඔබට නොටිෆිකේෂන් එකක් විදිහට ළඟටම ගෙන්වා ගන්න පුළුවන්. හරි. ඉතින් ගොඩක් අයට තියෙන ගැටලුවක් තමයි මේ අස්වැසුම සල්ලි මොකද මෙතරම් ප්‍රමාද? අස්වැසුම සල්ලි ජනවාරි මාසෙ දෙන්නේ නැද්ද? එහෙමත් නැත්නම් මේ සල්ලි ලබා දීම නතර කළාද? ඉතින් මේ වගේ විවිධ ප්‍රශ්න අහනවා. ඉතින් මේ ගැන කියලා මං කලින් ඕගොල්ලන්ට වීඩියෝ එකක් දැම්මා. කොහොමද සල්ලි ලැබෙන්නේ, කොයි විදිහටද සිස්ටම් ගත වෙන්නේ කියලා. ඉතින් ඊයේ දිනේ දාපු වීඩියෝ එකෙන් පස්සේ බොහෝ දෙනෙක් අස්වැසුම නවතම තොරතුරු අපිව අමතලා ඉල්ලපු දෙයක් තමයි අපිට සල්ලි වැන්නාම සල්ලි බලා ගන්න හරිම තැන, හරිම ලින්ක් එක, හරිම විදිහට ගන්න හැටි කියලා දෙන්න කියලා. ඉතින් ඒක ගොඩක් අය පටල ගන්න කාරණයක්. මේ සිස්ටම් එකට ගිහිල්ලා මුදල් බලනකොට ගොඩක් අය වැරදි තැනකට යන්නේ. ඉතින් ගිහිල්ලා වැරදියට මේ විස්තර ඇතුළත් කරලා අන්තිමට අවුල් වෙනවා. ඉතින් ඊට වඩා හොඳයි ඔයගොල්ලන්ට මං හරිම ලින්ක් එක දෙන්නම්. එහෙන් මෙහෙන් යන්න එපා. ඒක ඔබන්න කෙලින්ම යන්නේ සිස්ටම් එකට. ගිහිල්ලා ID නම්බරේ ගහලා සිස්ටම් එක චෙක් කරන්න පුළුවන්. ඉතින් දැන් බැලුවයි කියලා වැඩක් නැහැ. සල්ලි වැටුණට පස්සේ කියන්නම් එතකොට ගිහිල්ලා බලන්න. ඉතින් සිස්ටම් ලින්ක් එක මං පළවෙනි කමෙන්ට් එකේ උඩටම දාලා තියෙනවා ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඉතින් සල්ලි වැන්නට පස්සේ ඒකෙන් යන්න හැමෝම. ඉතින් ඒ ලින්ක් එක සේව් කරලා තියාගන්න. වෙබ් බ්‍රවුසර් එක හරි කොහොම හරි ලින්ක් එක පරිස්සම් කරලා තියාගන්න. හැමදාම සල්ලි වැන්න කිව්වම ඒ ලින්ක් එකෙන් යන්න. ඉතින් එතකොට ඔයගොල්ලන්ට ඔය ගැටලු ප්‍රශ්න ඇති වෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඔය තොරතුරු ටික තමයි ලබා දෙන්න ඕනේ. විශේෂයෙන් මේ ලින්ක් එක හරියට ලබා දෙන්න අවශ්‍ය වුණා. ඉතින් මං හිතනවා වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් එහෙමනම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඉදිරියටත් අස්වැසුම සහ රජයෙන් දෙන සියලුම පුවත් ඔබ ළඟට ඉක්මනටම ගෙන්න ගන්න ඕන නම් දැන්මම පහළ තියෙන කළු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා අස්වැසුම නවතම තොරතුරු අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම බෙල් අයිකන් එකත් ඔබන්න. එහෙනම් නැවත වාරයක් අලුත් වීඩියෝ එකකින් ඔබ හමුවට එනකන් හැම දෙනාටම ජය ජය වේවා.